Urban Planting channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ආයුබෝවන්. අද අපි බලමු අපිට එදිනෙදා අවශ්‍ය වෙන රම්පේ පැලයක් ගෙදර පෝච්චි එක හදාගන්නේ කොහොමද කියලා. රම්පේ කියන්නේ ඊටමත් ඖෂධීය ගුණයක් තියෙන ඒ වගේම ආහාර රස ගන්නවනයක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන් ශාකයක්. අපි මේ රම්පේ හදන වීඩියෝ එක කරන්න විශේෂයෙන් හේතු උනේ සමාජයට වැදගත් පණිවිඩයක් දෙන්න ඕනේ කියලා හිතුන නිසා. ඒ තමයි රම්පේ ඊට හොඳ නැති ආහාර රස ගන්නවනයක් විදිහට ප්‍රචලිත වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට ගොඩක් අය රම්පේ හදන්නේ ගෙදර වතුර බැහැලා යන තැන්වල. ඒ කියන්නේ නාලා වතුරේ එකතු වෙන තැනක එහෙම නැත්නම් රෙදි හොදලා වතුර බැහැර වෙන තැනක. එතකොට වෙන්නේ මේ වතුරත් එක්ක මිශ්‍ර වෙලා තියෙන ෂැම්පෝ, එතකොට වොෂින් පවුඩර්, ඒ වගේ දේවල් වල තියෙන රසායනික දේවල් මේ රම්පේ පැලෙන් ඉතා ඉක්මනින් උරා ගන්නවා. ඒ නිසා තමයි මේ පිළිකාකාරක ද්‍රව්‍ය රම්පේ කොළවල තැම්පත් වෙනවා කියලා කියන්නේ. ඉතින් අද මං කියලා දෙන්නම් රම්පේ පැලයක් පෝච්චියක හිටවගන්නේ කොහොමද කියලා. රම්පේ කියන්නේ පඳුරු වශයෙන් පැලවෙන ශාකයක්. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ රම්පේ පඳුරකින් ගලවගත්ත පොඩි පැලයක්. ඔයාලටත් පුළුවන් මේ වගේ මුල් තියෙන පොඩි පැලයක් ගලව ගන්න. හරි. දැන් අපි මේක හිටව ගමු. මේ පැලේ ගොඩක් ලොකු වෙන නිසා හිටව ගද්දි සාමාන්‍යයෙන් ගැඹුර තියෙන පෝච්චියක් පාවිච්චි කරන්න. පස්මාන්ත්‍ය විදියට මම අද පාවිච්චි කරනවා කොම්පෝස්ට්, දිරා යන කොළ රොඩු ටිකක්, ඒ වගේම ගෙදරදීම හදාගත්ත කොහොබත් ටිකක්. මම කලින් වීඩියෝ එකක් කරා ගෙදරදීම කොහොමද කොහොබත් හදාගන්නේ කියලා. උඩ මේ පේන ලින්ක් එකකින් එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඒ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලා ඒ ලින්ක් එකට ගිහින් බලන්න කොහොමද ඊටමත් ලේසියෙන් ගෙදරදීම කොහොබත් හදාගන්නේ කියලා. සාමාන්‍යයෙන් රම්පේ පැල හොඳින් වතුර තියෙන තැන්වල එහෙම නැත්නම් දිය සීරාව තියෙන තැන්වල තමයි පැලවෙන්නේ. ඒ නිසා ඒකට එක හේතුවක් විදියට අපි මේ රම්පේ පැලේ හිටවද්දි පෝච්චියට කොහොබත් මිශ්‍ර කරගන්නවා. හරි. දැන් මම මේ පෙන්නනවා වගේ මුලින්ම දිරා යන කොළ රොඩු ටික යටටම දාලා ඊට පස්සේ කොම්පෝස්ට් පොහොරයි කොහොබත් ටිකයි එකට දාලා මිශ්‍ර කරගන්නවා. මේ වගේ පෝච්චින් 3 එකක් විතර පස් පුරවගත්තට පස්සේ මේ වගේ පැලේ රඳව ගන්නවා. මොකද මේ පැලේ ටිකක් ලොකු වෙන නිසා හොඳින් තද කරගන්න ඕනේ. ඊට පස්සේ ඊතුරු පස් ටික මේ වගේ දාලා පැලේ හොඳට තද කරගන්න. හරි. දැන් ඔන්න රම්පේ පැලේ පෝච්චිය පැල කරගෙන ඉවරයි. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා bell button එකත් click කරන්න. ආයෙමත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් සමගින් හමු වෙමු.